ඔයාගේ Dialog SIM එකෙන් ඔයා දන්නේවත් නැතුව සල්ලි කැපෙනවද? කාඩ් එකක් හරි රීලෝඩ් එකක් හරි දාපු ගමන් ඊළඟ පාර චෙක් කරද්දි ඒ සල්ලි ටික වාෂ්ප වෙලා යනවද? එහෙනම් මේ වීඩියෝ එකෙන් බලමු අනවශ්‍ය විදිහට කැපෙන සල්ලි කැපෙන්න නොදී නවත්ත ගන්න කොහොමද කියලා. හැමෝටම සුබ දවසක්. ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක touch කරලා මාව subscribe කරන්න. ඒ වගේම Facebook සහ TikTok එකෙත් මාව follow කරන්න අමතක කරන්න එපා. ඉතින් ස්ටෙප්ස් දෙක තුනකින් ඔයාලට මේ අනවශ්‍ය විදිහට සල්ලි කැපෙන්නේ මොනවටද සහ එතන අවශ්‍ය නැති දේවල් තියෙනවා නම් ඒවා එකින් එක වෙන වෙනමම ඩිඇක්ටිවේට් කරලා සල්ලි කැපෙන එක නවත්ත ගන්න පුළුවන්. ඉතින් පොඩි වැඩේ කරන්න තියෙන්නේ #670# ඩයල් කරලා subscribe service list එකට අදාළ නම්බර් එක ඩයල් කරන්න. ඊට පස්සේ පළවෙනි ඔප්ෂන් එකෙන් ඔයාලට පුළුවන් සර්විසස් මොනම හරි subscribe කරලා තියෙනවා නම් එතනින් බලා ගන්න සහ ඒ සර්විස් ඩිඇක්ටිවේට් කරලා දාන්න. ඒ වගේම දෙවෙනි ඔප්ෂන් එකෙන් ඔයාලට පුළුවන් ඔයාගෙන් මේ සතිය පුරාවටම මේ සර්විස් වලට කීයක් කැපිලා තියෙනවද කියලා බලා ගන්න. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් අනවශ්‍ය සර්විසස් වලට කැපෙන මුදල් නවත්ත ගන්න. ඒ වගේම මේ වගේ ටෙක් ටිප්ස් සහ ට්‍රික්ස් දැනගන්න මාව subscribe කරන්න. ඒ වගේම Facebook සහ TikTok එකෙත් මාව follow කරන්න අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.